ඩයලොග් ආයතනයේ 10 වෙනි සංවත්සරය වෙනුවෙන් සහ තවත් ඒගොල්ලෝ මාසිකව ඒ වගේම සති අන්තයේදී වගේ දෙන අලුත්ම ෆ්‍රී ඩේටා ෆර් එකක් තමයි මේ විදිහට මම ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වැඩේට මුලින්ම ඔයගොල්ලන්ට ඩයලොග් ඇප්ලිකේෂන් එක නැත්නම් my ඩයලොග් ඇප්ලිකේෂන් එක ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන්න ඕන. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් Play Store එකෙන් ගිහිල්ලා ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඒ වගේම my ඩයලොග් ඇප්ලිකේෂන් එක තියෙන හැමෝම අනිවාර්යයෙන්ම ඒක අප්ඩේට් ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම අප්ඩේට් version එක දාගෙන කියන්නේ අප්ඩේට් කරගෙන තියාගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ my ඩයලොග් ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට උඩින් spin and win කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඔප්ෂන් එක ඕගොල්ලන්ට අවිල්ල නැත්නම් දැනට ඕගොල්ලන්ට මේ ෆ්‍රී ඩේටා ගන්න බැරි වෙයි. හැබැයි ඉදිරියේදී ඕගොල්ලන්ට ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ ඔප්ෂන් එක උඩ එකපාරක් ඔයගොල්ලෝ ටච් කරලා ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට ආවට පස්සේ ආයෙත් ඔයගොල්ලන්ට උඩින්ම spin and win කියන මෙන්න මේ ඔප්ෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඔප්ෂන් එක උඩ එකපාරක් ඔයගොල්ලෝ ටච් කරන්න ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් මෙන්න මෙතනට ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් දවසකට අවම වශයෙන් 3 පාරක් මේ වීල් එක ස්පින් කරන්න. ස්පින් කරලා ඔයගොල්ලන්ට MB 50 සිට GB 1ක් දක්වා data නොමිලේම ජයග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් මේ ඔප්ෂන් එක නැති කට්ටියට ඉදිරියේදී මේ ඔප්ෂන් එක හම්බ වෙවි. ඉතින් ඒ වගේම මේ වගේ වීඩියෝස් ටික බලන්න අපිව subscribe කරලා එකතු වෙන්න.